ගයිස් අද යනවා ෂූට් එකකට. දැන් මං ගේලන් ඉඳන් උඩ පාරට යන ගමන් මාව එක්ක යන්න එනවා අද ෂූට් එක කරන කෙනාගේ මහත්තයා. එයත් එක්ක යනවා ෂූට් එක කරන ලොකේෂන් එකට. අද ෂූට් එක තමයි අවුරුදු ෂූට් එකක්. ගොඩක් දවසකින් වීඩියෝ දාන්නත් බැරි වුණා මේ අවුරුදු හින්දා. වීඩියෝ පොලිමක් තියෙනවා දාන්නත්. තාම එඩිට් කරන ගමන් තියෙන වීඩියෝ ටික ඔක්කොම මම ගිය තැන් වල ට්‍රැවල් වීඩියෝ අනම්මනම් සේරම තියෙනවා. ඉස්සරහට දානවා ඒ වීඩියෝ පොලිමම දානවා ඉස්සරහට. දැන් ලොකේෂන් එකට ඇවිල්ලා ඉන්නේ. මේ ලොකේෂන් එකේ තියෙන්නේ රක්වාන ඉඳන් දෙනියායට එද්දී හම්බෙනවා ගල්දොල පාලම කියලා. අන්න එතන තමයි තියෙන්නේ. අන්න දැන් ගන්නවා මම ෆොටෝස් ටික. ඔයාලට පේනවා ඇති දැන් ගන්න ෆොටෝස් ගන්න විදිය. අනම්මනම් සේරම ටික බලා ගන්න පුළුවන්. වීඩියෝ එක ඉවර වෙනකන් ඉන්න. මම මේ ගන්න ෆොටෝස් ටික බලන්න ඕන නම් පහලින් දානවා මම FB page එකේ link එක. ඒකෙන් ගිහින් බලන්න. page එක follow පාරකුත් දාගෙන යන්න.